ඇදිලා ඉන්නේ තනිය හැට. ඉතින් guys මේ තියෙන්නේ මට හම්බුන රාමෙන් එක මම පටස් කරලා මේක හදාගෙන එන්නම්. එතකන් ඔයාලා මාව subscribe කරලා තියාගන්න. ඕකේ මෙන්න තියෙනවා අපේ සැරම සැර රසම රස රාමෙන් එක. ඉතින් මන් දන්නේ මේක කොච්චර සැරයිද මට මේක කොච්චර දුරට කන්න පුළුවන්ද සැරයිද මොනවා වේද කියන කිසිම දෙයක් දන්නේ නැහැ. ඉතින් අපි මේක කාලම බලමු. මම ෆස්ට් ටයිම් රාමෙන් එකක් කන්නේ. මොන වගේ අත්දැකීමක් වේද කියන්නේ මම දන්නේ නැහැ මේක. සුවඳ ගත්තොත් සුවඳ තියෙනවා. මට හිතා ගන්න බෑ මොනවා වේද කියලා මේක. මම දන්නේ නැහැ මොකක් වේද කියලා. ඉතින් අපි කාලා බලමු. ඉතින් guys මෙන්න තියෙනවා රාමෙන් මේක guys මාරම සරයි. මං හිතුවේ නෑ මෙච්චර සරයිද කියලා. මාරම සරයි. කරන්න දෙයක් නෑ. කන්න වෙනවා. Cara guys. මං හිතුවේ නෑ මේක මෙච්චර සැර ඇති කියලා. මාට සරයි. අවුලක් නැහැ මෙතනට. බීච් එකයි නිසා උලන් එනවා. හිත හදා ගන්න පුළුවන්. නේ රතු පාටයි කටත් එක්ක. අම්මෝ හරිම අමාරුයි. කඳුළුත් පයින්නවා. ඇත්තට මං හිතුවේ නෑ මේක මෙච්චර සැර ඇති කියලා. පුදුම සැරක් තියෙන්නේ. පොඩ්ඩක් ඉන්න මේක. හරි අමාරුයි guys. වතුර තියෙනවා. හැබැයි බොන්නේ මට මේක කන්න ඕන කොහමද? මේක මාර හොට්. සැර කියන්නේ අම්මෝ පට්ට සැරයි. අම්මෝ මේක මාර අත්දැකීම. දැන් නම් මහන්සි කන්න ඕන.
පට්ටම සරයි ළමයි මේක. ඔයාලා try කරනවා නම් try කරන්න. හැබැයි පට්ට සරයි. අම්බෝ. බෑ. මේක තව මීට වැඩි සැර එකක් තියෙනවා. මං හිතන්නේ මේක extra spicy double මේක 6 8 10 වගේ තියෙනවා. අම්මු ඒව නම් try කරන්න ඕන නෑ. කුලඟට මේක යනවා. අනේ දෙයියෝ මාව බේර ගන්න අයියෝ. රාමෙන් මෙච්චර සරද දන්නේ සරයිනේ. දැන් ඉන්නෙත් නෑ. ඕ මේක තුලඟ යන්න යනවා. මම හුලා බඩ දන්න ගණිත් දන්නේ මොනවා වෙයිද දන්නේ. දැන් මං අතින් කනවා. හරි අන්තිම කටට එන්නේ guys. Okay. Mang ඒක කරා. හැබැයි පාට සරයි. ඕ. වන් මිරිස්. guys, ඔයාලා try කරන්න. හැබැයි පාටම සරයි මේක. මෙන්න වැඩිච්චා. ඉතින් මාව subscribe කරන්න, bell icon එක click කරන්න. මැරෙන්න වැටිලා ඉන්නේ මන් දෙයියනේ. බේර ගන්න මාව. මාව subscribe කරන්න, bell icon එක click කරන්න. ආයි වීඩියෝ එකකින් ආම්බේ වෙමු. මම යනවා සරයි guys. හරි දෙයියනේ. ඇයි මම මේ කෑ කන් දෙකත් එක්ක දනවා. පට්ටම සරයි. අම්මෝ බාර සරයි මේක. ඇදිලා ඉන්නේ තනිය හැට.